Aibong all Hamadinatame. Welcome back to my channel. So today I would like to share with you how to cut this beautiful children dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලට පුළුවන් මේ ලස්සන ගවුම කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහා මම පාවිච්චි කරන්නේ වයස අවුරුදු 5 සිට 6 දක්වා දැරියකට සුදුසු මිමි වර්ග තමයි. ඉතින් උරහිස ඔයාලට ගන්න පුළුවන් අඟල් 10 සිට 10 මාරක්, පපුව 24 සිට 25ක්, ඉන 25 සිට 26ක්, උකුල 26 සිට 27ක්. ඉතින් උකුල මෙන්න අපිට අවශ්‍ය නැහැ මේ ඩ්‍රෙස් එකට. ඉතින් අපි බලමු මේ බ්ලොක් එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මුලින්ම මම සෙන්ටර් ෆ්‍රන්ට් එක තමයි නිර්මාණය කරන්නේ. ඉතින් මේ සඳහා ඔයාලට ඔයාලගේ මිමි පාවිච්චි කරන්න පුළුවන් ඒ ඔයාලගේ වයස්වල ඉන්න දරුවන්ගේ. ඉතින් මම මේ විදිහට මගේ උරහිස පළල මම හදා ගන්නවා. මම උරහිස ස්ලොප් එක විදිහට ගන්නේ අඟලයි. ඊට පස්සේ ඔයාලගේ කරවට ඒ කියන්නේ ඔයාලගේ බබාලගේ කරවට හතරට බෙදලා ඒකින් අඟල් භාගයක් අඩු කරලා කර පල්ල විදිහටත් කිසිම සංඛ්‍යාවක් අඩු නොකර කර ගැඹුර විදිහටත් ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට ගන්න පුළුවන් ඔයාලගේ මූලික අත්කඩ දක්වා උස. මූලික අත්කඩ දක්වා උස ඔයාලට ඔයාලගේ උරහිස පල්ල දෙකට බෙදලා ඒකට අඟල් භාගයක් එකතු කරලා ගන්නත් පුළුවන්. අඟලක් එකතු කරලා ගන්නත් පුළුවන්. ඉතින් මෙතන පපුවට එකතු කිරීම අඟල් 2 බෙදීම 4 විදිහට ඔයාලගේ පපුවට හදාගන්න පුළුවන්. ඒ වගේම ඉනවට එකතු කිරීම 2 බෙදීම 4. ඒ වගේම ඔයාලට ඩාට් පළලක් මේකට අවශ්‍ය නැහැ. උනාට ඔයාලා බේසික් බ්ලොක් එකක් හදනවා නම් ඔයාලට පුළුවන් අඟල් භාගයේ සිට අඟලක ඩාට් එකක් දෙන්න. ඉතින් මෙතනදී මම මුලින්ම මගේ කර පළල ලකුණු කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට කර ගැඹුර හැඩ කරගන්නවා. දැන් ඔයාලගේ උරහිස පල්ල දෙකට බෙදලා මේ විදිහට ලකුණු කරගන්න මේ උරහිස රේඛාව මත. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ඉදිරිපස්ස හරස් මෙන්ම උරහිස පල්ල දෙකට බෙදලා ඒකින් අඟල් භාගයක් අඩු කර ලකුණු කරගන්නත්, එහෙම නැත්නම් ශරීරයෙන් මෙරළ ගන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලගේ මේ මූලික අත්කට රේඛාව මත ඔයාලගේ පපුවට එකතු කිරීම අඟල් 2 බෙදීම 4 යන සංඛ්‍යාව හොයලා ලකුණු කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් අත්කට මේ විදිහට ලකුණු කරගන්න. දැන් ඔයාලට අවශ්‍ය වෙනවා ඔයාලගේ ඉනවට එකතු කිරීම 2 බෙදීම 4 එකතු කිරීම ඩාට් පල්ල විදිහට ඔයාලට බේසික් බ්ලොක් එක හදාගෙන ඊට පස්සේ ඒක වෙනස්කම් වලට භාජනය කරගන්න පුළුවන්. මම මෙතනදී අඟලක ඩාට් එකකුත් එකතු කරලා ඔයාලට මේ බ්ලොක් එක හදන හැටි පෙන්නනවා. ඒ වුණාට මේ මෝස්තරයට ඇත්තටම අපිට ඩාට් එකක් අවශ්‍ය නැහැ. මොකද මේක A line ගවුමක්. මෙතන බස් පොයින්ට් එකේ ඉඳලා මම අඟල් 4න් 3ක් පහළට දාලා මේ විදිහට පොඩි ඩාට් එකක් තමයි දාගන්න. ඔයාලට අඟල් 1ක හෝ අඟල් භාගයක ඩාට් එකක් හොඳටම ප්‍රමාණවත් පොඩි දරුවෙක් නිසා. ඊට පස්සේ මම උරහිසින් අඟල් භාගයකුත් අත්කටින් තව අඟල් භාගයකුත් අඩු කරගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ කරපළල අඟල් තව භාගයකින් හෝ අඟලකින් වැඩි කරගන්න. මම කර ගැඹුර වැඩි කරගන්නේ. මම මූලික කරටම තමයි මේ ගවම නිර්මාණය කරගන්නේ. ඊට පස්සේ මම මෙතන ඉන හැඩත් කරගන්න අඟල් භාගකින්. මේවා අත්‍යවශ්‍ය නැහැ. උනාට මම මෙතනදී ඔයාලට බේසික් බ්ලොක් එකක් හදාගන්න විදිහත් ගැන අවබෝධයක් ඇති කරලා තමයි මේ ගවම නිර්මාණය කරගන්න හැටි කියලා දෙන්නේ. දැන් මෙතනදී මම මගේ ඉන දක්වා ගත්ත රේඛාව පහළටම දික් කරගත්තා. ඒ වගේම මම මේ ගවුම ඉන දක්වා උසට ගත්තේ අඟල් 11ක්. ඉතින් ඔයාලගේ ශරීරයෙන් මැනලා ඔයාලගේ දරුවගේ ශරීරයෙන් මැනලා ඉන උස ගන්න පුළුවන්. දැන් අපිට මෙතන පොඩි යෝක් කොටසක් නිර්මාණය කරන්න අවශ්‍ය වෙන මේ ගවුමට. ඉතින් ඔයාලගේ යෝක් උස ඔයාලට ශරීරයෙන් මැනලා ගන්න පුළුවන්. මම මෙතනදී අඟල් 4ක පොඩි යෝක් එකක් තමයි දාගන්නේ.
දැන් මේ පහළ කොටස තමයි අපි ඒ ලයින් හැඩය නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාලට පේනවා මම මෙතනදී ඉරි කිහිපයක් ඇඳගෙන තියෙනවා. ඉතින් ඔයාලා මේ කොටස පහළ සිට ඉහළට කපා ගන්න ඕනේ වෙන්න ඕනේ. ඊට පස්සේ ඔයාලගේ රෙද්ද මත තියලා මේක ඉස්සරහයි පිටිපස්සයි වෙන වෙනම කපා ගන්න ඕනේ. ඉස්සරහට අපි සිපර් එකක් දාන්න නැහැ. ඒ හින්දා අපි ඉදිරිපස්ස මැද නැම්මට තියලා කපා ගන්න ඕනේ. පිටිපස්සට අපි සිපර් එකක් දාන නිසා ඔයාලට පුළුවන් අඟල් 1 සිට 1.5ක් වැඩිපුර තියලා පිටිපස්සේ පළුව කපා ගන්න. ඉතින් මේ පළුවම ආධාර කරගෙන ඔයාලට පිටිපස්සත් නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වුණාට මම ඔයාලට වෙනම මේක කොහොමද කරගන්නේ කියලා දෙන්නම්. ඉතින් ඇත්තටම මේ බ්ලොක් එක හරිම පහසුවෙන් ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේ තමයි අපි ඉදිරිපසට ගත්ත යෝග කොටස. මෙතනදී ඔයාලට මේ විදිහට අංක හරි නැත්නම් ABCD හරි දාගෙන මේක මාක් කරගන්න පුළුවන්. හදිස්සිය හරි වින්ගුණොත් ඉතින් මං කලින් කිව්වා වගේ මේක මැද නැම්මකට තියලා තමයි අපි කපා ගන්න ඕනේ. ඉතින් ඔයාලා රෙද්ද කියලා මේක හිතාගෙන ගත්තොත් මේ විදිහට ග්‍රේන් ලයින් එක හරියටම ලස්සනට තියා ගන්න ඕන කෙලින් නැම්මට පළවෙනි තීරුව ඊට පස්සේ ඉතිරි කොටස් ඔයාලට කැමති ප්‍රමාණයක් ඒ ලයින් හැඩය දීලා ඈඩ් කරගෙන අලවගෙන කපා ගන්න පුළුවන්. ඉතින් ඔයාලා රෙද්ද මත මේක කරනකොට මෙහුම් වාසි තියාගෙනම කපා ගත්තා හොඳයි. පහළට අඟල් භාගයකුත් අංශයට අඟල් භාගයේ සිට අඟලකුත් ඒ වගේම අත් කටට ඉහළට අඟල් භාගයකුත් හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඉතින් මේ විදිහට මම කපා ගන්නවා. ඉතින් ඔයාලට පේනවා මේ ගවුමේ ලේයර්ස් දෙකක් තියෙනවා. එකක් දිගයි එකක් කොටයි. ඉතින් මේ ප්‍රමාණයෙන්ම දෙකක් කපාගෙන ඊට පස්සේ ඔයාලට ඉහළින් අඟල් දෙකක් පමණ අඩු කරගන්න පුළුවන්. ඉතින් මම කරන්න යන්නේ ඒ විදිහට තමයි. ඉතින් මේ විදිහටම ඔයාලා අනිත් බ්ලොක් එකත් හදාගෙන හයික දිග ගන්නකොට මේ කලින් හදාගත්ත බ්ලොක් එකට වඩා කෙටියෙන් තමයි අපිට අවශ්‍ය වෙන්නේ. එතකොට එකක් දිගටයි එකක් කොටටයි තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඉතින් මේ මේ අනිත් හැම කොටසක්ම එක වගේ අරගෙන උස පමණක් ඔයාලට වෙනස් කරලා ගන්න පුළුවන්. ඉතින් මේක net thread එකේ නිර්මාණය වුණු ගවුමක්. ඉතින් ඔයාලට ලයිනින් යොදා ගන්න පුළුවන්. ඒ වගේම zipper එකක් අල්ලගන්න වීඩියෝස් මගේ channel එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ වීඩියෝස් බලලා invisible zipper එකක් කොහොමද හරියට ක්‍රමානුකූලව අල්ලගන්නේ කියලා ඉගෙන ගන්න. ඒ වගේම ඔයාලට ලයිනින් දානව නම් ඒකත් කරගන්න පුළුවන්. ඉතින් හරිම ලේසි ලයිනින් දානවා නම් මේ ප්‍රමාණයෙම ඔයාලට ඒ ලයින් හැඩයක් අවශ්‍ය වෙන්නේ නැහැ. අඩු ඒ ලයින් ප්‍රමාණයක් අරගෙන ඔයාලගේ ලයිනින් කොටස හදාගන්න පුළුවන්. නැත්තම් ඔයාලට ලයිනින් කොටසත් මේ ප්‍රමාණයටම කපාගෙන හදාගත්තොත් ගොඩාක් ලස්සනයි. රෙදි වල අඩුපාඩුවක් තියෙනවා නම් ඔයාලට පුළුවන් ලයින් එක හදා ගන්නකොට ඒ ලයින් ගතිය අඩු කරලා ඔයාලට ලස්සනට මේ ගවම නිර්මාණය කරගන්න. ඉතින් අපිට මේ යෝග කොටස නැම්මකට තියලා තමයි නිර්මාණය කරගන්න ඕනේ. ඒ වගේම මෙහුම් වාසිත් එක්කම තියලා ඔයාලට රෙද්ද මත තියලා කපා ගන්න පුළුවන්. ඉතින් උරහිසට කරට අඟල් කාලකුත් ප්‍රමාණවත් වෙන. ඒත් ඔයාලා පුරුදු වෙන අලුත් අය නම් ඔයාලට අඟල් භාගයක් මේ විදිහට තියලා මේ විදිහට ලස්සනට නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වගේ මෙතනින් අඟල් භාගයක් හැඩ කරගන්න අමතක කරන්න එපා අත්කට පැත්තෙන්. ඒක ගොඩාක් ලස්සනට මේක මහ ගන්න පුළුවන්. ඒ වගේම යෝග කොටසත් ලයිනින් දාගන්න.
ඔයාලට කරට ෆේසින් කොටසක් අල්ලගන්න පුළුවන්. ඉතින් මහන වීඩියෝස් ගොඩාක් මගේ channel එකේ තියෙනවා. ඉතින් මහන වීඩියෝ ලොකු වෙනසක් නැහැ. ඔයාලට ෆේසින් අල්ලගන්න විදිහ ඒ වගේම උරහිස් මහ ගන්න විදිහ මගේ ඕන තරම් වීඩියෝස් තියෙනවා. ඒවා බලලා ඔයාලට මේක පහසුවෙන්ම මහ ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට කලින් කිව්වා වගේ පෙබරවාරි වෙනකන් මට මහන වීඩියෝස් කිසිවක් දාන්න වෙලාවක් නැහැ. ඉතින් මේ ටිකත් කරන්නේ හරිම අමාරුවෙන්. ක්ලාසස් කරන අතර වාරේ තමයි. දැන් මම ඔයාලට කියලා දෙන්න යනවා පිටුපස කොටස කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් අමාරු නැහැ. ඔයාලට අවශ්‍ය වෙනවා අඟල් 1 සිට 1.5 සිපරක සඳහා පිටිපස්සට තියාගන්න. ඒ වගේම ඔයාලට මේ විදිහට රෙදි කොටස් දෙකම එකපාර අරගෙන සිපරක සඳහා අමතර මෙහුම් වාසි මේ විදිහට තියාගෙන ඉදිරිපස පළුව උපයෝග කරගෙන මේ පිටිපස නිර්මාණය කරගන්න පුළුවන් හරිම පහසුවෙන්. ඒ වගේම පිටුපස කර ගැඹුර ඉදිරිපසට වඩා අඩු කරගන්න ඕනේ. ඉතින් මම පිටුපස කර ගැඹුර සඳහා අඟලක් තමයි පාවිච්චි කරන්නේ. ඉතින් පිටුපස සඳහා ඉන්විසිබල් සිපර් එකක් පාවිච්චි කරුවොත් ගොඩක් ලස්සනයි ලයිනින් කොටසත් එක්ක. ඉතින් මගේ channel එකේ මම කලින් කිව්වා වගේ දාලා තියෙනවා ඉන්විසිබල් සිපර් එකක් කොහොමද පහසුවෙන් මහගන්නේ කියලා. ඉතින් මම පිටුපස කර ගැඹුර මේ විදිහට අඟලක් ගන්නවා. ඒ වගේම පිටුපස අත්කටත් ඉදිරිපස වගේ හාරන්න එපා. යන්තමට කෙලින් අතට ගන්න ඕනේ. ඒ වගේම අපි පිටිපස්ස යොක් කොටසත් මේ විදිහට පතුරමින් වෙන් කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේ විදිහට පිටිපසටත් අපිට එකක් කොටටයි එකක් දිගටයි අවශ්‍ය වෙනවා. ඉතින් ඉදිරිපසට කපා ගත්තා වගේම පිටිපසටත් ඒ විදිහටම කපා ගන්න ඕනේ. හැබැයි අමතක කරන්න එපා පිටිපස කොටසට අපි zipper එකක් දාන නිසා ඒ අමතර සංඛ්‍යාව වැඩිපුර center back එකකින් අපි තියාගන්න ඕනේ. ඉතින් ඉදිරිපස කොටස් දෙකයි පිටිපස කොටස් දෙකයි මේ හැම කොටසක්ම එකතු කරලා තමයි ඔයාලගේ ගවුම නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් මුලින් යෝක් කොටස හදා ගන්න ඕනේ. උරහිස් මහලා ඒ වගේම ලයිනින් කොටස් දාලා ඔයාලට ඒ යෝක් කොටස හරියට හදාගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ මේ පහළ සායි කොටස ඔක්කොම කොටස් ටික එකතු කරලා ඊට පස්සේ යෝක් කොටස වටේටම මේක පිළිවෙලට අල්ලලා සිපර් එක අල්ලගන්න. ඉතින් හරිම ලේසි. ඊට පස්සේ අන්තිමේට ඔයාලට පුළුවන් අංශ මහගන්න. ඉතින් මං හිතනවා ඔයාලට ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න ඇති කියලා. ඉතින් ඉදිරියේදී මම බලාපොරොත්තු වෙනවා ඔයාලට ලස්සන මහන වීඩියෝස් අරගෙන එන්න. ඉතින් ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම යාළුවොත් එක්ක share කරන්න, like දාන්න, comments දාන්න අමතක කරන්න එපා. ඉතින් හමුවෙමු නැවතත්. All හැමදෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝකින්. Thank you so much for watching my video. See you with another valuable video. Till then, take care. Bye bye.